जयगमु श्री लंका जनता जंगम सेवय फेब्रुवारी 17 सह 18 वेल्लवाय महाजन क्रीडांगणेदी नायक अनुर कुमार दिशा नायक सहोदरया एतुलुव सियलु देनागेम अवसराय पेमिन सिटिन सहोदरियान सियलु देनागेम अवसराय पलमुवेन्म मम बेहेविन्म स्तुतिवंत वेनवा अद ओब मे विदियट कुरुनैगल कुरुनैगल दिस्त्रिक्के गहनु बलय पेन्वीम संदहा मे विदियट निर्भीतव पेमिनीम गैन मगे प्रणामय मम ओब सियलु देनाटम पुदान्न कैमति अत वर्षेन ए वगेम समाव अरगिन इन्ना तोने अपि दान्नव मे भूमिय ओबट प्रमाणवत् मदि अर पारे अतन आउवे हिटगेन इन्न सहोदरियांगें अत्तटम समाव गन्नोने दरुवान वडागेन ओतन आउवे ओहोम दैन पय गानक हिटगेन इन्नवा अत्तटम समाव वेन्नोने मे पैत्तेनुत मेहेम हिटगेन इन्नवा दुकाय ओहम आउवे ओब सिति ओहम इन्न वेच्च एक गैन हरिम दुकाय एकट समाव इल्ला सिटिनवा मम मेतन इन्नकोट अपिट नाम सहोदरयात मेतन अपे विधायक सभावे सहोदरियनुत किव्वे एकट हेतुवक् तियेनवा ए हेतु ओब दैनगन्न ओने कुरुनैगल दिस्त्रिक्के अपिट हरि तैनक गन्न मे दिस्त्रिक्के पालकयन इड दुन्ने नै अपिट अवश्य भूमिय नेवेयि मे अपिट लबा दुन्ने किसी तनाक लबा दून नैति निसा मे पुद्गलिक इडमा अपे सहोदर सहोदरियान एकतु वेला सकास कल्ला मेक गान्न उने मेक एत्तटम ग्राउंड एकाक नेवे रेस्वीमाक तियन तनाक नेवे हिस इडमा पुद्गलिक आयतिकारु एगे ए आयतिकारु अपिट मेक पाविच्च करान्न दूना अपिट सुदुसु तनाक गान्न मे दिस्त्रिक्के ए देशपालन अधिकारी इड तिब्बे नैति निसा तमाय अपिट मेहम ओबव इतामात्म अपहासुतावयट पात् कल्ला मे रेस्वीम मेहम पवत्वन्न सिद्ध वेला तियेन्ने एकट अपि समाव गन्नवा एगोल हितान् इन्ने ओय वगे कुहक वेड पहत् विदिये वेड कल्ला मेन्न मे बलय दुर्वल करान्न पुलुवान् मे बलय आपस्सट हरवान्न पुलुवान् कियला ओब अद ए कुहक क्रियावट होंदम पिलितुर दीला तियेन्ने सहोदरियनि होंदम पिलितुर दीला तियेन्ने मेकाय आपस्सट हरवान्न पुलुवान् बलवेगयक् नेवेयि अपिव आउवे तियला अपिव नवत्तान्न बै अपिट वतुर गहला अपिव नवत्तान्न बै कंदुलु गैस गहला अपिव नवत्तान्न बै अपि मे गमन आरंभ कल्ला तियेन्ने जयग्रहणयेन् मिसक् अपि आपव पस्स बलान्ने कियन एक कुरुनैगल दिस्त्रिक्के ओब सियलु देनाम इतामात्म निर्भीतव अधिष्ठानशीलीव अभिमानवत् लेस अभिमानवत् कोंद तियन गहनुन हटियट ओब अद पेन्नला तियेनवा एकट बेहेविन्म स्तुति सहोदरियनी मम मेतन इन्नकोट ओबला गैन कविलिय वेनवा कविलियला मट एवनवा ए आपु कवि वलिन एकक् मम कियवन्न यनवा गेदरट कोटुव मेतुवान काल तैबू गैनु वेडकट नेताई बहुतरयाक हितु गहनु सटनट वित इन्न हैटी देक्काम मुहुनु रटकट एवैसी नुम्ब वैनी दिरियाक एति गहनु ए ओब ओब गैना मे वेनकोट अलुत साहित्याक बिहि वेनवा कविलिय वेनवा चित्र एंदेनवा निर्माण एति वेनवा ए ओबे मे निर्भीत काम ओब मे पेन्नन सटान कामी बाव ओब निसा अद अलुत साहित्याक बिहि वेनवा आडंबराय ओब सियलु देनाटम अपे स्तुतियात अपे आदरयात ओब सियलु देनाटम अपि बेहेविन्म आदरेई मे ओब अपि वे अपे रट वेनुवेन मे करन अरगले मे समाजय वेनास किरीम संदहा ओब मे दाक्वन दाक्वन ए वीरय ए ए ए ए अभिमानय ए सटन कामित्वयट अपि गरु करनवा एक तमाय मे रट हरव मे रट वेनास करन हरवुम लक्ष्य एक तमाय मे रट वेनास करन बलवात्म प्रबलम बलवेगे बावट आद पात्वेला तियेन्ने इतिं ओब गैन ओब आडंबर विय युतुई ओब गैन ओब वटिनाकमक ओबे वटिनाकम ओब होंदिन तेरुं गन्न होंदिन तेरुं गन्न इतिहासे ओब सियलु देनागेम नंग लियवेनवा अनुमानयक् नै
ඔබගෙන පොත් ලියවෙනවා ඔබගෙන කවි කියනවා ඔබගෙන සින්දු ලියනවා ඔබගෙන සින්දු කියනවා මේක ඊතාත්ම විශිෂ්ට සුවිශේෂී මොහොතක් සුවිශේෂී පරිච්ඡේදයක් ඒ පරිච්ඡේදේ කොටස්කරුවන් ඔබ සියලු දෙනාම මේ වේදිකාවේ ඉන්න අපි විතරක් නෙවෙයි ඔබ සියලු දෙනාම මේ ගමනේ කොටස්කරුවන් බව අමතක කරන්න එපා සහෝදරියනි මේ අපි කරන මේ වැඩේ මේ ගැහණු අපි එක මිටට කියමින් අපි එකතු කරන වැඩේ සුවිශේෂී දෙයක් තියෙනවා මෙතන ඔබ කවුරුවත් ඇවිල්ලා නැහැ පුද්ගලික මොකක්වත් අරමුණක් ඇතුව ඔබ මෙතනට ඇවිල්ලා නැහැ රැකියාවක් ලබා ගන්න දරුවාට පාසලක් ලබා ගන්න ඒ තනි තනි උවමනාවත් එක්ක නෙවෙයි ඔබ මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඒ සියල්ලම වෙනුවෙන් ඒ සියල්ල වෙනුවෙන් අලුත් රටක් ගොඩනැගීමේ ඒ සාමූහික අරමුණ ඒ සාමූහික අභිලාෂයත් එක්ක ඔබ මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඔබ ඇත්ත වශයෙන්ම මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඒ කිසි දෙයක් තනිව බලාපොරොත්තුෙන් නෙවෙයි සමාජයක් හැටියට මේ සමාජය වෙනස් කළා අපි සියලු දෙනාටම සාධාරණව නිදහස්ව ජීවත් වෙන්න පුළුවන් සමාජයක් ගොඩනැගීම වෙනුවෙන් ඔබ මෙතනට පැමිණලා තියෙන්නේ ඒක තමයි මේකේ සුවිශේෂීත්වය මෙතන ඉන්නවා මේ වේදිකාවෙත් ඉන්නවා කිසි දෙයක් ඉල්ලන අය නෙවෙයි මේ කිසි දෙයක් ඉල්ලපු අය නෙවෙයි අඩුම තරමේ ජනප්‍රියතාවය තනතුරක්වත් ඉල්ලපු අය නෙවෙයි මේ වේදිකාවේ ඉන්නවා අවුරුදු ගානක් නිහඬව ඔතනත් ඉන්නවා අර මණිකා අක්කා ගැන කතා කරා මම හිතන්නේ මණිකා අක්කී ඉන්නේ පාරේ අවුරුදු ගානක් කිසිම දෙයක් නැතුව කිසිම දෙයක් ලැබෙන්නේ නැතුව ඒත් මේ සාමූහික අරමුණ වෙනුවෙන් අප කැප වෙලා අනුන් වෙනුවෙන් සියලු දෙනාම වෙනුවෙන් වැඩ කරන්න සූදානම් ගැහණු පිරිසක් අද මෙතනට එකතු වෙලා ඉන්නේ ගැහණු පිරිසක් විතරක් නෙවෙයි අපේ ව්‍යාපාරය තුලම ඒ තියෙන සුවිශේෂී ලක්ෂණය ඒ ලක්ෂණය තමයි අපි කවුරුවත් මෙතන ඇවිල්ලා තියෙන්නේ තනි තනිව මේක දිනන්න නෙවෙයි නිකාම මැතිවරණයක් දිනන්න විතරක් නෙවෙයි අද මේ තියෙන මේ ප්‍රශ්නෙට ශනික විසඳුමක් හොයන්න නෙවෙයි අපිට නැති වෙච්ච ගොඩක් දේවල් තියෙනවා අපෙන් අපිට අහිමි වෙච්ච ගොඩක් දේවල් තියෙනවා අපෙන් උදුරාගත් අපේ සතුට අපේ මනුෂ්‍යත්වය ඒක සොයන්න තමයි අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඒක වෙනුවෙන් සටන් කරන්න ඒක වෙනුවෙන් වැඩ කරන්න ඒක වෙනුවෙන් අරගල කරන්න අපි මෙතනට එකතු වෙලා තියෙන්නේ සහෝදරියනි ඔබ හොඳින් දන්නවා ආර්ථික ප්‍රශ්නේ අපිට විශාල පීඩාවක් මේ වෙනකොට මට කලින් කතා කරපු සහෝදර සහෝදරියන් සියලු දෙනා මේක අපිට මතක් කරා අපේ ආහාර සුරක්ෂිතතාවය අපේ රැකියාවේ සුරක්ෂිතතාවය අපේ සෞඛ්‍ය අපේ අධ්‍යාපනය මේ සියල්ලම වනසලා තියෙන්නේ මේ පාලකයෝ මේ සියල්ලම අපෙන් උදුරාගෙන තියෙන්නේ නමුත් ඊට වඩා භයානක දෙයක් අපෙන් උදුරගෙන තියෙනවා ඒ තමයි අපේ මනුෂ්‍යත්වය ඒක තමයි අපි තුල තියෙන අපි අතර තියෙන බැඳීම් වල ගුණාත්මක භාවය අපිව එකට එකතු කරන අපේ සාමූහිකත්වය අපිට එකිනෙකා ගැන දැනෙන සහකම්පනය අපි එකිනෙකා තුට දක්වන කරුණාව ආදරය මේ සියල්ලම අද අපෙන් උදුරගෙන තියෙන්නේ අද අපේ පවුල ගත්තත් අපේ පාසල ගත්තත් අපි වැඩ කරන තැන ගත්තත් අපි පාරට බැස්සත් අපිට ඒ ආරක්ෂාව ඒ සුරක්ෂිතභාවය දැනෙන්නේ නැත්තේ අපි තුල තියෙන මනුෂ්‍යත්වය මේගොල්ලෝ උදුරගෙන තියෙන්නේ මේ අපේ වැරද්දක් නෙවෙයි මේක අපේ වැරද්දක් හින්දා අපෙන් උදුරගත්ත දෙයක් නෙවෙයි මේකේ වැරද්ද තියෙන්නේ මේ අපිව ඊතාත්ම පටු තැනකට ආත්මార్థකාමී තැනකට අපිව ලඝු කළා අපිව එකිනෙකාගෙන් දුරස් කළා එකිනෙකා එක්ක වෛර බඳින එකිනෙකා එක්ක සටන් කරන තැනකට අපිව තල්ලු කරපු ඒ දේශපාලන සංස්කෘතියත් ඒ සමාජ ආර්ථික වැඩපිළිවළත් ඒ හරහා තමයි අපිව මේ තැනට තල්ලු කරලා තියෙන්නේ මිනිස්සයා කියන්නේ මානවයා කියන්නේ තනියෙන් ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් නෙවෙයි අපිට බැඳීම් අවශ්‍යයි අපිට යහපත් සම්බන්ධතා අවශ්‍යයි
අපිට යහළුවන් අවශ්‍යයි අපිට පවුලක් අවශ්‍යයි අපිට ආදරය අවශ්‍යයි මේ සියල්ලම අපේ ජීවිතයේ අත්‍යවශ්‍ය කොටස් අපිට කොච්චර කන්න බොන්න තිබ්බත් ඒ බැඳීම් නැත්තම් ඒ මනුෂ්‍යත්වය නැත්තම් ඒ අපේ ජීවිතයට අර්ථයක් ගෙන දෙන ඒ හැඟීම් ඒ මානව දයාව අපි තුල නැත්තම් අපේ ජීවිතවලින් තේරුමක් නැහැ අපි එතකොට රෝබෝ අපි එතකොට මැෂින් නිකං කාලා බීලා මැරිලා යන අය හැබැයි අපි සියලු දෙනාම අද මෙතන රැස් වෙලා තියෙන්නේ අපිට ඒ අඩුව තේරිලා තියෙනවා අපි දන්නවා තව දුරටත් ඒ විදියට අපේ මනුෂ්‍යත්වය අපේ උදුරාගෙන තව දුරටත් අපි ජීවත් වෙන්න සූදානම් නැහැ කියන එක අපි සියලු දෙනාටම තේරිලා තියෙනවා අද සමන්වලි සහෝදරී මමයි අපි සියලු දෙනාම මේ කොළඹ ඉඳන් එන ගමන් අපිට සිද්ධියක් මේ ළඟදි වාර්තා වෙච්ච සිද්ධියක් මතක් කරගෙන ආවේ කොළඹ මිරිහාන ප්‍රදේශයේ වයසක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් වයසට ගිය යුවලක් ඒ තනියෙන් ජීවත් වෙන්නේ ඒ අම්මා ලෙඩ ඇඳේ තාත්තා තමයි ඒ අම්මව බලාගත්තේ ඒ තාත්තා හදිසියේ හෘදාබාධයකින් මිය ගිහිල්ලා එතකොට දැන් ඒ අම්මා ඇඳේ ඉන්නේ කිසි දෙයක් කරගන්න බෑ ඒ මිය ගිය මහත්තයා උදව් කරන්න මොකක්වත් කරන්න යට ඇඳෙන් බහින්න බෑ සතියකට විතර පස්සේ ගෙදර කුණු ගඳා කෙන නිසා අසල්වැසියෝ බලනකොට බෙහෙත් නැතුව බඩගින්න නිසා අර අම්මත් මිය ගිහිල්ලා කවුරුවත් දැනගෙන නැහැ සතියක් ගත වෙනකන් ඒ ගඳ ආවම තමයි හොයලා බලනකොට දෙන්නේ ඒ වයසක යුවල මැරිලා කියලා අසල්වැසියෝ උනත් දන්නේ හිතන්න අපි මොන වගේ සමාජයක්ද මේක අපි මොන වගේ සමාජයක්ද අපි වටේට බිත්ති බැඳගෙන එහා ගෙදර ඉන්නේ කවුද කියලා දන්නේ නැහැ එහා ගෙදර ප්‍රශ්නයක් වුණාම අපි මැදිහත් වෙන්න අපිට වෙලාවක් නැහැ අපිට ඒව ඇහෙන්නේ නැහැ එහෙම සමාජයක අපි ජීවත් වෙන්නේ එහෙම සමාජයක අපි ජීවත් වෙන්නේ අපි සතෙක් මැරුණම අපි කම්පා වෙනවා ඉස්සර නමුත් අද බඩගින්නේ මිනිස්සු මැරිලා යනවා දරුවන් අපයෝජනයට පත් වෙලා මැරිලා යනවා වැඩිවිය අපේ අම්මලා තාත්තලා බෙහෙත් නැතුව මැරිලා යනවා හැබැයි මේවා නිකම්ම නිකන් දත්තපවට පත් වෙලා තියෙන්නේ නිකන් තවත් එක් ප්‍රවෘත්තියක් බවට පත් වෙලා තියෙන්නේ අපි ඒකත් කියවලා එහෙමද කියලා ඊළඟ එක බලන්නේ අපි හිතන්නේ මේ සමාජය තුල වෙලා තියෙන භයානකම එක මේක භයානකම තර්ජනය මේක අපේ සමාජයට එල්ල වෙන්න පුළුවන් අපි තුල තියෙන මේ මානුෂීය බැඳීම් අපි තුල තියෙන මේ සහකම්පණය අපි තුල තියෙන මේ ආදරය මේ විදියට විනාශ වෙලා යන එක තමයි අපේ පැවැත්මට අපේ අනාගතයට එන්න පුළුවන් ලොකුම තර්ජනය අපිට නිකන් කාලා බීලා ජීවත් වෙලා මදි සහෝදරියනි ඒක ඔබ දන්නවා හොඳින් අපිට සිහින අවශ්‍යයි ඒ සිහින හැබෑ කරගන්න පුළුවන් කියන විශ්වාසයක් අවශ්‍යයි අපිට එකිනෙකා පිළිබඳ විශ්වාසයක් තියෙන්න ඕනේ අපිට අපේ ගෙදර ජීවත් වෙනකොට අපේ පවුල ගැන අපිට හැඟීමක් තියෙන්න ඕනේ අපිට පවුල ගැන අපි පවුල අපිව රැක බලා ගනි අපිට දරුවන් එක්ක ජීවත් වෙන්න පුළුවන් අපේ දෙමව්පියන් අපිට ඒගොල්ලොන්ව බලා ගන්න පුළුවන් කියන විශ්වාසය අපි තුල තියෙන්න ඕනේ ඒවා තමයි අපිට ඇත්ත සතුට ගෙනල්ලා දෙන්නේ අපේ ජීවිතයට ඇත්ත අර්ථයක් ගෙනල්ලා දෙන්නේ අන්න ඒවැනි දේවල් වලින් ගැහැණු අපිට ඒක හොඳටම තේරෙන දෙයක් ගැහැණු අපිට ඒක හොඳටම දැනෙන දෙයක් අපිට ඒ සම්බන්ධතා අවශ්‍යයි අපිට ඒ ආදරය අවශ්‍යයි අපිට ඒ සිහින අවශ්‍යයි අපිට ඒ බලාපොරොත්තු අවශ්‍යයි මේ දුෂ්ට පාලකයන් තමන්ගේ මේ ආත්මార్థකාමී ඒ ක්‍රියාවලිය තුලින් ඔවුන්ගේ දූෂිත දේශපාලන සංස්කෘතිය තුලින් උදුරගෙන තියෙන්නේ අපේ ජීවිතවල වටිනාම දේවල් ආර්ථිකය හදන්න පුළුවන් අපේ අධ්‍යාපන ක්‍රමය අපිට හදන්න පුළුවන් අපේ සෞඛ්‍ය පද්ධතිය අපිට ආයිත් ගොඩනගන්න පුළුවන් නමුත් ඒ සියල්ලටම වඩා වැදගත් වෙන්නේ අපේ මනුෂ්‍යත්වය ගොඩනගන එක අපේ සාමූහික වගකීම් ගොඩනගන එක අපේ සමාජ වගකීම් නැවත වතාවක් අපි දැනෙන ඒවා ගැන ක්‍රියාත්මක වෙන සමාජයක් බවට අපි පත්විය යුතුයි මම විශ්වාස කරනවා ගැහැණු අපි එකතු වෙලා ඉන්නේ අන්න ඒ අරමුණ වෙනුවෙන්
මොකද අපි දන්නවා අන්න ඒ දේවල් වල වටිනාකම අපිට හොඳින් දැනෙනවා අපිට හොඳින් තේරෙනවා ඒ ඒ බැඳීම් වල වටිනාකමත් ඒ බැඳීම් පවත්වාගෙන යෑමත් ඒ ඒ අනේකා කෙරෙහි සහකම්පණය දැනෙන එක කරුණාව දැනෙන එක ආදරය දැනෙන එක අපි සියලු දෙනා තුලම තියෙන දෙයක් නමුත් මේ ක්‍රමය තුල අපිට ඒ සියලුම ඒ මානුෂීය දේවල් යටපත් කරගෙන තද කරගෙන ඉන්න වෙලා ඉන්න සිද්ධ වෙලා තියෙනවා අන්න ඒක අපි වෙනස් කරමු සහෝදරියනි අපිට අවශ්‍ය වෙන්නේ මානුෂ්‍යත්වයට ඉඩක් තියෙන සහකම්පණයට තැනක් තියෙන සියලුම ජීවියන්ට පරිසරයට වටිනාකමක් දෙන සමාජයක් අන්න ඒක ගොඩනගන්න තමයි ගැහණු අපි මේ එකමිටට එකතු වෙලා තියෙන්නේ ඒ නිසා නැවත වතාවක් මම ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා ඔබ මේ ඓතිහාසික වැඩකට තීරණාත්මක වැඩකට ඔබ මේ එකතු වෙලා තියෙන්නේ අතිශයින්ම වැදගත් මොහොතක මේ අවුරුද්ද කියන්නේ මැතිවරණ අවුරුද්ද ඒ මැතිවරණ අවුරුද්ද අපි ජයග්‍රහණය කරන්න ඕනේ මං හිතන්නේ තව අපිට හිතන්න දෙයක් නැහැ අපේ ඊළඟ ජනාධිපති අනුර කුමාර දිසානායක සහෝදරයා කියලා මේ රටේ සියලු දෙනා තීරණය කළා ඉවරයි ඒක ගැන අපිට තව තර්ක කරන්න දෙයක් නැහැ ඊළඟ ආණ්ඩුව ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් කියලා තීරණය කළා ඉවරයි ඒක ගැනත් අපිට තව තර්ක කරන්න දෙයක් නැහැ නමුත් අපේ ජනාධිපති යටතේ අපේ ආණ්ඩුවක් යටතේ අපි හදනේ ජනතාවාදී පාලනයක් තුල මොකද්ද අපිට අවශ්‍ය කියන එක ගැන අපිට තව කතා කරන්න තියෙනවා සංවාද කරන්න තියෙනවා අන්න ඒ මානුෂීය සමාජය ඒ සහකම්පණය තියෙන සමාජය විශේෂයෙන්ම ගැහැණුන්ට වටිනාකමක් දෙන ගැහැණුන්ට තැනක් දෙන ගැහැණුන්ට ඇහුම්කන් දෙන ඒ සමාජයක් ගොඩනගන වගකීම අපි සතුව තියෙනවා ඒක වෙනුවෙන් මම දන්නවා මෙතන සහෝදරයන් මට කිව්වා මෙතන ඇවිල්ලා ඉන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් 4න් 1යි තව 4න් 3ක් ගෙවල් වල ඉඳන් බලාගෙන ඉන්නවා අද විවිධ හේතුන් නිසා එන්න බැරුව ඒගොල්ලෝ ඉන්නේ අපිත් එක්ක අද අන්තර්ජාලය හරහා 5000කට එහා මේ රැලිය අපේ රැලිය දිහා බලාගෙන ඉන්නවා ඒ ඉන්නේ අපිත් එක්ක දහසක් බලාපොරොත්තු එක්ක අපි දිහා බලන් ඉන්නේ අපි මේ බලාපොරොත්තු වලට ගරු කරන්න ඕනේ මේ බලාපොරොත්තු ක්‍රියාත්මක කරන්න මේ බලාපොරොත්තු සිහින ඇත්ත කරන්න අපි සියලු දෙනාම මහන්සි වෙලා වැඩ කරොත් ඒක අපි කරන්න පුළුවන් ඒ සඳහා මේ ශක්තිය ධෛර්යය ඔබ තුල තියෙනවා කියන එක ඔබ අද කුරුණෑගල දිස්ත්‍රික්කයේ පෙන්වුම් කළා තියෙන්නේ මේ ප්‍රදේශයේ ඉන්න මොන දේශපාලක අධිකාරියත් අපි මේ කරන වැඩේට ඒ නවත්තන්න හැදුවත් බාධා තියන්න හැදුවත් ඒ කිසිම බාධාවක් කිසිම දෙයක් තකන් නැතුව මෙතනට ඔබේ පැමිණීම තුලින් ඔබ ඒ ඔප්පු කළා තියෙනවා. ඉතින් ඒ සඳහා නැවත වතාවක් මම ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමින් මගේ උත්තමාචාර්ය පුද කරමින් මම නතර වෙනවා ඔබ සියලු දෙනාටම ජය වේවා. ගැහැණු අපි එකමිටට ජය වේවා. මාලිමාවට ජය වේවා.